Hi, welcome back to my YouTube channel. ඔන්න අද ගෙනාවේ මහරගම ලේඩි ජේ එකේ තියෙන පොඩි බබාලගේ ඇඳුනුයි ප්‍රෙග්නන්ට් අම්මලාට ගන්න පුළුවන් ඇඳුනුයි. මේක තියෙන්නේ ලේඩි ජේ එකේ උඩ කොටසේ. මෙතන තියෙනවා පොඩි බබාලගේ යටට අඳින ස්කිනිස්. මේවා ඔක්කොම වෙන්නේ රුපියල් 390යි. එතකොට මේ ටී-ෂර්ට් එක වෙනවා පිරිමි දරුවෙක්ට එහෙම අඳින්න පුළුවන්. මේකත් 390යි වෙන්නේ. මේ ටී-ෂර්ට් එකත් වෙන්නේ රුපියල් 390යි. ඒ ටිකම වෙන්නේ 390යි රුපියල්. ඉතින් මේ වගේ ඒවා අපට බබාලට ගෙදරට එහෙම අඳින්න ගන්න පුළුවන්. කොටන් මැටීරියල් එකෙන් තමයි තියෙන්නේ. මේක රුපියල් 690ක් වෙනවා. මෙතන තියෙනවා ලස්සන ගවුම් වගයක්. අපි බලමු මේවල ගාන කොහොමද කියලා. මේක වෙන්නේ රුපියල් 390යි. ඇත්තටම මේ වගේ ගානකට ගොඩක් වටිනවා කියලා මට හිතෙනවා ඒ ගවුම. මේක වෙන්නේ රුපියල් 390යි. කොටන් මැටීරියල් එකෙන් තමයි තියෙන්නේ. මේ ගවුමෙත් පාට ලස්සනයි ගොඩක්ම. මේකත් 390ම තමයි වෙන්නේ. ඒකේ පාට ගොඩක් තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති පිටිපස්සට යනකොට හැම පාටකින්ම තියෙනවා මේ ගවුම ගන්න. අපි බලමු මේ සුදු පාට ගවුම කීයද කියලා. මේක වෙන්නේ රුපියල් 750යි. මේ ගවුම වෙනවා අපි බලමු ඒ කීයද කියලා. මේක වෙන්නේ 790යි. මේගොල්ලන්ගේ ගවුම් වල ගහලා තියෙනවා. ඒ කියන්නේ මේ ගවුම අඳින්න පුළුවන් බබාලගේ වයස කොච්චර ප්‍රමාණය බබාලටද කියලා. අපි බලමු මේ ගවුම කීයක් වෙනවද කියලා. මේක වෙන්නේ රුපියල් 750යි. ඒකෙත් ඩිසයින් සහ කලර්ස් කිහිපයකින් මේ ගවුම ගන්න තියෙනවා. මෙතන මේ තියෙන කොළ පාට එක, පහළ නිල් පාට එක තියෙනවා. මේ බ්ලවුස් එක වෙන්නේ, ඒක වෙන්නේ රුපියල් 550යි. මෙතන යනකොට බබාලට අඳින්න ගන්න පුළුවන් කලිසම්, එතකොට මේ වගේ නැප්කින්ස් තියෙනවා. මේවා රුපියල් 100යි වෙන්නේ. මේක වෙන්නේ රුපියල් 150යි. මේක රුපියල් 140ක් වෙනවා. මේ පැත්තට යනකොටත් පොඩි බබාලට අඳින්න පුළුවන් ගවුම් තියෙනවා. දුවෙක්ට එහෙම ගොඩක් ලස්සනයි. ඔන්න මේ වෙලාවේ මෙතන ලයිටුත් ගියා. ඒක නිසා තමයි මෙතන කළුවර වුණේ. මෙතන තියෙනවා බබාලට අඳින්න ගන්න පුළුවන් කලිසම්. මෙයින් එක කලිසමක් වෙන්නේ රුපියල් 250යි. අපි බලමු මේක කීයද කියලා. මේ කලිසම වෙන්නේ රුපියල් 140යි. 190යි සමා වෙන්න. මේ පැත්තට යනකොට තියෙනවා බබාලට අඳින්න ගන්න උඩට අඳින ෂර්ට් එක. ඒක වෙන්නේ රුපියල් 550යි. ඒකේ මං හිතන්නේ ෂර්ට්ස් තුනක් විතර තියෙනවා. මේක වෙන්නේ රුපියල් 890යි. මම ඇත්තටම මේවට කියන නම හරියටම දන්නේ නැහැ. මේක වෙන්නේ රුපියල් 690යි. ඒක කොටන්. මේක වෙන්නේ රුපියල් 620යි. මේ සෙට් එක වෙන්නේ රුපියල් 620යි. මේකත් වෙන්නේ 620යි. ඒකෙත් පාට කිහිපයකින්ම තියෙනවා. නැප්කින්ස්, එතකොට හැමදේම මෙතනින් ගන්න පුළුවන් අපට. මෙතන තියෙන්නේ නැප්කින්ස්. මේවා ඔක්කොම 100ක් වෙන්නේ. කොටන් වලින් තමයි මේක තියෙන්නේ. ඉතින් මේ වගේ තවත් ලස්සන වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම හමු වෙමු. බයි බයි.